සවස 6යි. මේ ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවයි. මෙන්න ප්‍රවෘත්ති. සංස්කරණය ඉනෝ කාබ්‍රෝහිය. ප්‍රකාශය දීපානි ප්‍රියංකා අපුන්සු විසින්. ජාතික ඉන්ධන අවසරපත් ක්‍රමවේදය හෙට සිට දීපව්‍යාප්තව ක්‍රියාවට නැංවෙයි. ශ්‍රී ලාංකික ශ්‍රමිකයන්ට ජපානයේ කෘෂිකාර්මික ක්ෂේත්‍රයේ රැකියා අවස්ථා. යූරියා මෙට්‍රික් ටොන් 10,000කට වැඩි ප්‍රමාණයක් ඊයේ වන විට බෙදා හැර අවසන්. ඉන්දීය නව ජනාධිපතිවරයට ශ්‍රී ලංකා ජනපතිගෙන් සුබ පැතුම්. විපක්ෂයෙන් ජනතා ගැටලුවලට විසඳුම් සහ යෝජනා ඇතුළත් ජාතික සභාවක්. පාසල් වෙත සිසුන්ගේ පැමිණීමේ ප්‍රගතියක්. උතුරු නැගෙනහිර සිට කතරගම පුදබිමට 200කට ආසන්න බැතිමතුන් පිරිසක් පාගමනින්. යුක්‍රේනයේ ධාන්‍ය අපනයනය නැවත ආරම්භ කිරීමේ ගිවිසුමට රුසියානු මිසයිල් ප්‍රහාරයෙන් බලපෑම්. ලෝක මල්ල ක්‍රීඩා ශූරතාවලියේ මීටර 100 කාන්තා කඩළු මතින් දිවීමේ ලෝක වාර්තාව බිඳ දැමීමට නයිජීරියාවේ ටෝබි ආමුසන් සමත් වෙයි. ජාතික ඉන්ධන අවසරපත් ක්‍රමවේදය හෙට සිට දීපව්‍යාප්තව ක්‍රියාවට නැංවෙයි. දිවයින පුරා පිහිටි සිපෙට්කෝ සහ ලංකා IOC ඉන්ධනහල් ජාලය මගින් මෙම වැඩපිළිවෙල ක්‍රියාත්මක කෙරේ. තාක්ෂණික හෝ උපකරණවල අඩුපාඩුකම් පවතින ඉන්ධනහල් හිමියන්ට එම අඩුපාඩු නිවැරදි කරගන්නා තෙක් වාහනයේ අංකතහඩුවේ අවසාන ඉලක්කමට අදාළ දිනයන්හි නියමිත ප්‍රමාණයන්ට ඉන්ධන බෙදා හැරිය හැකිය. එහෙත් ලබන මාස පළමුවැනිදා සිට ජාතික ඉන්ධන අවසරපත ඉන්ධන ලබා ගැනීම සඳහා වන එකම ක්‍රමවේදය වන හේයින් කඩිනමින් එම අවසර පත්‍රය ලබා ගන්නා ලෙස විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශය පාරිභෝගිකයන්ගෙන් ඉල්ලීමක් කරයි. වාහන කිහිපයක් හිමි ආයතන සඳහා තම ව්‍යාපාරික බලපත්‍රය මගින් සියලු වාහන ලියාපදිංචි කිරීමට අවසර දී ඇත. රජයේ වාහන ලියාපදිංචි කිරීම සඳහා ආයතන ප්‍රධානියා නම් කළ නිලධාරියෙකුට මෘදුකාංග වෙත පිවිස දත්ත ඇතුළත් කිරීමට අවසර හිමි වනු ඇත. විදුලි ජනක යන්ත්‍ර සහ වගා උපකරණ සහ අනිකුත් යන්ත්‍ර වෙනුවෙන් ඉන්ධන ලබා දීම සඳහා ලියාපදිංචි කිරීමට ප්‍රාදේශීය ලේකම්වරුන්ට ඉඩ සලසා ඇත. පොලිස් දෙපාර්තමේන්තුවට සහ ප්‍රාදේශීය ලේකම්වරුන් තම බල ප්‍රදේශයේ ඇති ත්‍රිරෝද රථ වෙන්කර එම එක් ත්‍රිරෝද රථ එම ප්‍රදේශවල පිහිටි ඉන්ධන පෙරවුම්හල්වල ලියාපදිංචි කිරීමට අවස්ථාව ලබා දෙනු ලැබේ. මගී ප්‍රවාහන බස් රථ සඳහා අවශ්‍ය ඉන්ධන සැපයීම ලංගම ඩිපෝ සහ තෝරාගත් ඉන්ධනහල් මගින් සිදු කිරීමට අවශ්‍ය වෙන් කිරීම සිදු කිරීමට ප්‍රවාහන අමාත්‍යාංශයට බලය ලබා දෙනු ඇත. ඊට අමතරව සෞඛ්‍ය, කෘෂිකර්ම, ධීවර, සංචාරක කර්මාන්ත සහ අනිකුත් ක්ෂේත්‍රවලට අවශ්‍ය ඉන්ධන සඳහා ලියාපදිංචි කිරීම එක් අමාත්‍යාංශ මගින් සිදු කිරීමට අවසර හිමි වෙයි. ලබන මාස පළමුවැනිදා සිට ජාතික ඉන්ධන අවසරපත අනිවාර්ය බව විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශය අවධාරණය කරයි. එදින සිට අනිකුත් ක්‍රමවේදවලට ඉන්ධන නිකුත් නොකෙරේ. මෙම ක්‍රියාවලිය සඳහා ජාතික යෝන් සේනාංකය සහ ජාතික තරුණ සේවා සභාවේ සමාජිකයන් ඉදිරි දින 10 තුළ ස්වේච්ඡාවෙන් පහසුකම් සලසනු ඇත. කෘෂිකර්ම ක්ෂේත්‍රයේ රැකියා අවස්ථා සඳහා ශ්‍රී ලාංකික ශ්‍රමිකයින්ට ඉඩ ලබා දීමට ජපන් රජය එකඟතාව පළ කරයි. මේ දක්වා විශේෂ නිපුණතා සහිත රැකියා වැඩසටහන යටතේ ශ්‍රී ලංකාවට හිමි වූයේ සාත්තු සේවා සහ ආහාර පාන ක්ෂේත්‍රයේ රැකියා පමණි. ඒ අනුව ඉදිරියේදී ජපානයේ කෘෂිකර්මාන්ත ක්ෂේත්‍රයේ රැකියා සඳහා පුද්ගලයන් යොමු කිරීමට අවස්ථාව හිමි වන බව ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය සඳහන් කරයි. කෘෂිකර්මාන්ත ක්ෂේත්‍රයේ රැකියා සඳහා ජපන් භාෂා ප්‍රවීණතාවට අමතරව වෘත්තීය සුදුසුකම් ද අවශ්‍ය වෙයි. වයස අවුරුදු 17ට වැඩි සුදුසුකම් ලත් අයට මේ සඳහා අයදුම් කළ හැකිය. කුසලතා පරීක්ෂණයට අදාළ විභාග මේ මාස 29 හා 31 අගෝස්තු මාස 2 3 5 7 10 19 21 23 26 හා 28 සැප්තැම්බර් මාස 1 2 4 6 7 9 හා 11 ඔක්තෝබර් මාස 11 13 16 18 20 හා 23 සහ නොවැම්බර් මාස 8 10 13 15 හා 16 යන දිනවලදී පරිගණක ආශ්‍රයෙන් පැවැත්වේ. කොළඹ 5 ලෙස්ටර් ජේම්ස් පීරිස් මාවතේ පිහිටි ඔස්ට්‍රේලියා කොලෙජ් ඔෆ් බිස්නස් ඇන්ඩ් ටෙක්නොලොජි ආයතනයේදී මෙම විභාගය පැවැත්වේ. එක් මාසකට උපරිම අයදුම්කරුවන් 150 දෙනෙකුට විභාගයට පෙනී සිටිය හැකිය. විභාග ගාස්තු ජපන් යෙන් 3500ක් හෙවත් ශ්‍රී ලංකා මුදලින් රුපියල් 6300ක් පමණ වෙයි.
මෙම විභාගයට ප්‍රවේශ වීම සඳහා අවශ්‍ය තොරතුරු ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශයේ www.slbfe.lk වෙබ් අඩවියෙහි ජපන් රැකියා ద్వාරය වෙත පිවිසීමෙන් ලබා ගත හැකිය. මේ ප්‍රවෘත්ති ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවෙන්. ඉන්දිය රජයේ ණයෝජනා ක්‍රමයක් යටතේ මෙරටට ලබා දුන් යූරියා පොහොර තොගයෙන් මෙට්‍රික් ටොන් 16272ක් ඊයේ වන විට බෙදා හැර තිබේ. දිවයින පුරා පිහිටි ගොවි ජන සේවා මධ්‍යස්ථාන ඔස්සේ මෙම යූරියා පොහොර ගොවීන්ට බෙදා හැරේ. ඊයේ දවස පුරා හම්බන්තොට දිස්ත්‍රික්කයේ ගොවි ජන සේවා මධ්‍යස්ථානවල යූරියා පොහොර නිකුත් කිරීමේ කටයුතු කෘෂිකර්ම ඇමතිවරයාගේ නිරීක්ෂණයට ලක්විය. මෙවර යලකන්නේ විවගාව සඳහා වැඩිම යූරියා පොහොර ප්‍රමාණයක් ලබා දී ඇත්තේ පොළොන්නරුව දිස්ත්‍රික්කයටයි. එම ප්‍රමාණය මෙට්‍රික් ටොන් 5380කට අධික වෙයි. උතුරු මැද පළාතට නිකුත් කර ඇති යූරියා පොහොර ප්‍රමාණය මෙට්‍රික් ටොන් 6710කට අධික වෙයි. මෙවර යලකන්නේ වගා කරන ලද කුඹුරු හෙක්ටයාර 3 ලක්ෂයකට වැඩි ප්‍රමාණයකට පොහොර නිකුත් කර ඇත. ගොවි ජනතාවගේ ඉල්ලීම මත තවදුරටත් පොහොර නිකුත් කරන බව කෘෂිකර්ම බලධාරීහු පවසති. පොහොර බෙදා හැරීමේදී පවතින ඉන්ධන ගැටලුවටද මේ වන විට විසඳුම් ලබා දී ඇත. ඒ අනුව ලංගම ඩිපෝ මගින් සහ ලංකා පොහොර සමාගම ඍජුව මැදිහත්ව ඉන්ධන මිලදීගෙන නිකුත් කරයි. මෙමගින් ප්‍රමාදයකින් තොරව අස්වනු නෙලීමටත් පොහොර බෙදා හැරීමටත් හැකි බව ඇමති මහින්ද අමරවීර මහතා පවසයි. ඉන්දියාවේ 15 වැනි ජනාධිපති ලෙස දිවුරුම් දුන් ද්‍රෞපදී මුර්මු මහත්මියට ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා සුබ පැතුම් පිරිනමයි. ශ්‍රී ලංකා රජයේ සහ ජනතාවද තමා සමග එතුමියගේ ජයග්‍රහණය වෙනුවෙන් සුබ පැතුම් පිරිනමන බව නිවේදනයක් නිකුත් කරමින් වික්‍රමසිංහ මහතා සඳහන් කරයි. ඉන්දියාව ලොව විශාලතම ප්‍රජාතන්ත්‍රවාදී රටකි. ඉන්දියානු ජනතාව ජනාධිපතිවරිය කෙරෙහි දැඩි විශ්වාසයක් තබා තිබේ. ඉන්දියාව සහ ශ්‍රී ලංකාව අතර දිගු කාලයක සිට පවතින සබඳතා තවදුරටත් අඛණ්ඩව වර්ධනය කර ගැනීමට අපේක්ෂා කරන බව ජනාධිපතිවරයා පවසයි. තම රාජකාරිය නිසිලෙස ඉටු කිරීමට ඉන්දියානුවන් සියලු දෙනාගේ සහාය අපේක්ෂා කරන බව අද පෙරවරුවේ සිය දුරයේ දිවුරුම් දීමෙන් අනතුරුව එරට ජනතාව වෙත ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් ජනාධිපතිවරිය ඉල්ලා සිටියාය. 64 හැවිරිදි ද්‍රෞපදී මුර්මු මහත්මිය ඉන්දියාවේ ඔඩිසා ප්‍රාන්තයේ ගෝත්‍රික කාන්තාවකි. නව ආණ්ඩුවක් යටතේ ශ්‍රී ලංකාව ගොඩනැගීමට ගෙන යන වැඩපිළිවෙලට සහාය දෙන බව පාර්ලිමේන්තු මන්ත්‍රී විමලවීර දිසානායක මහතා පවසයි. බලයට පත්වන සෑම පාලකයෙකුටම රට පාලනය කිරීමට ඉඩ නොදෙන්නේ නම් ජනතාවගේ ගැටලුවලට විසඳුම් දෙන්නේ කවුරුන්දැයි හෙතෙම ප්‍රශ්න කරයි. එබැවින් මෙම අවස්ථාවේ සියලු දෙනා එකතු වී රට ගොඩනැගීමට කටයුතු කළ යුතු බව ඔහු පැවසුවේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පක්ෂ කාර්යාලයේ අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක් වෙමිනි. අරගලකරුවන්ට කිසිදු විකල්ප වැඩ පිළිවෙලක් නොමැත. ඩොලර් සෙවීමේ ක්‍රමයක්ද ඔවුන් පෙන්වා දී නැතැයි ඔහු කීවේය. අරගලකරුවන්ගේ විකල්ප මොකුත් නැහැ. ඩොලර් හොයන්නේ කොහොමද? රට ගෙනියන්නේ කොහොමද? ඒ ශ්‍රී ලංකා කතාවට මේ මිත්‍යා මතවලට හේතු බලවදී තාර්කික ඥානයක් ඇති. මිනිස්සු විදියට කොහොමද එකඟ වෙන්නේ? මේ සමස්ත ක්‍රියාවලිය තුල තියෙන්නේ ඇත්තටම මවපුවා. මේ මවපු කතාවල නිසා මනුෂ්‍යත්වයේ විඳවටු රටක් කොහොමද පවත්වාගෙන යන්නේ? ජනතාව මුහුණ දෙන ගැටලුවලට විසඳුම් සහ යෝජනා ඇතුළත් ජාතික සභාවක් පිහිටුවීමට විපක්ෂයේ සූදානම් වෙයි. එම ජාතික සභාව කොළඹ මාකස් ප්‍රනාන්දු මාවතේ පිහිටි විපක්ෂ නායක කාර්යාලයේදී හෙට ආරම්භයි. බහුජන සමිති, වෘත්තීය සමිති, සිවිල් සංවිධාන යන ආදී සියල්ල එක්කර ගනිමින් මෙම වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසයි. මෙම ජාතික සභාවට යොමු කෙරෙන ප්‍රගතිශීලී යෝජනා පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරන බව හෙතෙම කියයි. පාසල් සිසුන්ගේ පැමිණීම අද ඉහළ මට්ටමක පැවති බව අධ්‍යාපන අමාත්‍යාංශය පවසයි. ප්‍රවාහනයට අදාළ ගැටලු හැර අධ්‍යයන කටයුතු හොඳින් සිදු වූ බවට තොරතුරු වාර්තා වී තිබේ. පාසල් ළමයින් වෙනුවෙන් බස් රථ වැඩි සංඛ්‍යාවක් බස්නාහිර පළාත ඇතුළු පළාත් රැසක් සඳහා යොදවන බවට පෞද්ගලික බස් රථ හිමියන්ගේ සංගමයේ සභාපති ගැමුණු විජේරත්න මහතා ඊයේ ප්‍රකාශ කළේය. ඒත් අද බොහෝ පාසල් සිසුන්ට වැඩි වේලාවක් බස් රථ නොමැතිව මහමග රැඳී සිටීමට සිදු වූ අවස්ථා වාර්තා විය. පාසල් වෑන් රථ සංගමය සඳහන් කළේ ඩිපෝ වලින් ඉන්ධන නිකුත් කිරීමේදී ඇතැම් ප්‍රදේශවල පාසල් වෑන් රථ සඳහා ඉන්ධන ලීටර 30ක් පමණක් ලබා දී ඇති බවයි.
එය ප්‍රමාණවත් නොවන බව එම සංගමය සඳහන් කරයි. මිළඟට ප්‍රමුඛ පුවත බලාපොරොත්තු වන්න. ප්‍රමුඛ පුවත ඔබ වෙත ගෙනෙන්නේ සෑම ගෙදරකම සිටිය යුතු වෙද මහත්මයා සිද්ධාලේප. ඓතිහාසික රුහුණු කතරගම මහා දේවාලයේ වාර්ෂික ඇසළ මංගල්‍යයට සහභාගී වීම සඳහා උතුරු නැගෙනහිර සිට පාගමනින් 200කට ආසන්න පිරිසක් අද කතරගම පූජා භූමියට පැමිණියහ. වාර්ෂික ඇසළ මංගල්‍යයට සහභාගී වීම සඳහා එම පළාත්වල සිට බැතිමත්හු 5000කට ආසන්න පිරිසක් මේ වන විට පැමිණෙමින් සිටිති. මෙම පිරිසට අවශ්‍ය පහසුකම් සලසා තිබේ. දන්සල්ද ක්‍රියාත්මකයි. මෙවර කතරගම ඇසළ පෙරහර ලබන 29 වැනිදා ආරම්භයි. අවසන් රන්දොලි මහ පෙරහර ලබන මාස 11 වැනිදා වීථි සංචාරය කරයි. ලබන මාස 12 වැනිදා මැණික්ගඟේ දිය කැපීමෙන් ඇසළ පෙරහර නිමාවට පත්වන බව රුහුණු කතරගම මහ දේවාලයේ බස්නායක නිලමේ ඩිෂාන් වික්‍රමරත්න ගුණසේකර මහතා පවසයි. ප්‍රමුඛතම පුවත ඔබ වෙත ගෙන ආවේ සිද්ධාලේප ලක්පියාව. සත්‍ය හඬ අවධානය පිණිසයි. වස් කාලය එළඹීමත් සමග මේ දිනවල වෙහෙර විහාරස්ථානවල විවිධ පින්කම් පැවැත්වේ. එහෙත් පවතින විදුලිය කප්පාදුව ඒ සඳහා බාධාවක් වී ඇතැයි සැදැහැවත්හු පවසති. බොහෝ විහාරස්ථානවල සතියන්තයේදී පින්කම් පැවැත්වේ. බොහෝ විට සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී පැවැත්වෙන පින්කම් සඳහා විදුලිය කප්පාදුවෙන් ගැටලු මතුවේ. මේ පිළිබඳව අවධානය යොමු කරන ලෙස ජනතාව අදාළ බලධාරීන්ගෙන් ඉල්ලා සිටිති. විදුලි බල මණ්ඩලයේ සභාපතිතුමනි, මේ ඔබේ අවධානයටයි. විදෙස් පුවත්. රුසියාව දකුණු යුක්‍රේනයේ වරායකට ප්‍රහාරයක් එල්ල කිරීමත් සමග යුක්‍රේනයේ ධාන්‍ය අපනයනය නැවත ආරම්භ කිරීමේ ගිවිසුමට බලපෑම් එල්ල වී තිබේ. යුක්‍රේන රජය සඳහන් කළේ රුසියාව ඉකුත් සෙනසුරාදා ඔෂේඩා වරායට මිසයිල් ප්‍රහාරයක් එල්ල කළ බවයි. එමගින් බොහෝ පිරිසක් තුවාල ලැබූහ. වරාය යටිතල පහසුකම් වලට දැඩි අලාභානි සිදු වී තිබේ. එක්සත් ජාතීන්ගේ සහ තුර්කියේ මැදිහත් වීම මත යුක්‍රේනය ධාන්‍ය අපනයනය නැවත ආරම්භ කිරීමේ ගිවිසුමකට රුසියාව සමග අත්සන් තබා දිනකට පසු මෙම ප්‍රහාරය එල්ල විය. නේපාල රජය කොවිඩ් හේතුවෙන් දැඩි ලෙස බලපෑමට ලක් වූ එරට සංචාරක කර්මාන්තය නගා සිටුවීමේ වැඩසටහන් මාලාවක් ප්‍රකාශයට පත් කරයි. 2023 හා 2033 අතර කාලය නේපාල සංචාරය ලෙස ප්‍රකාශයට පත් කිරීමේ සැලැස්මක්ද ඊට ඇතුළත්ය. සංචාරක කර්මාන්තය නේපාලයේ ප්‍රධාන විදේශ විනිමය උපායදන සහ රැකියා උත්පාදනය කරන කර්මාන්තය ලෙස සැලකේ. නව ක්‍රියාකාරී සැලැස්මට අනුව ඉදිරි මාස 3 ඇතුළත නේපාල සංචාරයේ දශකය එළි දැක්වීමට නියමිතයි. ඉන්දියාවෙන් සිව්වැනි මන්කිෆොක්ස් රෝගියා වාර්තා වෙයි. එම පුද්ගලයා නවදිල්ලි නගරයේ සොයාගෙන ඇති අතර ඔහු විදේශ රටක සංචාරය කර නැතැයි එරට සෞඛ්‍ය අංශ පවසයි. මෙම වෛරසය හඳුනා ගැනීමත් සමග ජනතාවට අවධානයෙන් පසුවන ලෙස එරට සෞඛ්‍ය අංශ දැනුම් දී තිබේ. වෛරසයෙන් වැළකී සිටීම සඳහා රජය උපදෙස් මාලාවක්ද නිකුත් කර තිබේ. තිරසර සංවර්ධනයක පුවත් සම්පින්ඩනය සංවර්ධන පුවත්. බෙලියත්ත කහවත්ත මහවැවේ වාර්මාර්ග පද්ධතියේ අලුත් වැඩියා කටයුතු මේ දිනවල ආරම්භ කර තිබේ. මේ සඳහා රුපියල් කෝටි 2ක මුදලක් වෙන් කර ඇත. මෙමගින් කුඹුරු අක්කර 650කට ජල පහසුකම් සැපේ. ගොවි පවුල් 98කට සෙත සැලසේ. ක්‍රීඩා පුවත් ඔබ වෙත ගෙන එන්නේ සම්පත් බැංකුව හෙට දින එළිය කරයි. ශ්‍රී ලංකාව සහ පාකිස්තානය අතර දෙවන ටෙස්ට් ක්‍රිකට් තරගයේ දෙවන දිනය අදයි. ප්‍රථම ඉනිම සඳහා පන්දුවට පහර දෙන පාකිස්තාන පිළ දිනේ නිමවන විට කඩලු 7ක් දැවී ලකුණු 191ක් ලබා සිටියේය. ශ්‍රී ලංකා පිළ ප්‍රථම ඉනිම සඳහා රැස් කළේ ලකුණු 378ක් පමණි. ඔරිගන් ප්‍රාන්තයේ යූජින්හි පැවැත්වෙන ලෝක මල්ල ක්‍රීඩා ශූරතාවලියේ මීටර 100 කාන්තා කඩලු මතින් දිවීමේ ලෝක වාර්තාව බිඳ දැමීමට නයිජීරියානු ක්‍රීඩිකා ටෝබි අමුසන් සමත් වේ. රන් පදක්කම දිනා ගැනීමට පෙර අවසන් පූර්ව වටයේදී මෙම වාර්තාව බිඳ දැමීමට ඇය සමත් වූවාය. 25 හැවිරිදි ටෝබි අවසන් මහතරගයේදී එම කාලයටත් වඩා වැඩි වේගයකින් දිව ගිය අතර ඇයට ඒ සඳහා ගත වූ කාලය තත්පර 12.06ක් විය.
කෙසේ වෙතත් නීති විරෝධී ක්‍රියාවක් හේතුවෙන් ඇය නුසුදුසුක ලෙස තීරණය විය. මීට පෙර මෙම ඉසව්වේ තත්පර 12.2 වාර්තාව පිහිටුවා තිබුණේ 2016 වසරේදී ඇමරිකානු ක්‍රීඩිකා කේන්ද්‍රා හැරිසන් විසිනි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙන එන්නේ මේ අභියෝගාත්මක කාලයේ NSB වෙතින් අඩුම කාලෙන් වැඩිම පොලිය. ඔබේ කෙටි කාලින ඉතුරුම් තැන්පතෝට මාස 3න් 20%ක මාස 7න් 22%ක ආකර්ශනීය පොලියක්. ළඟම NSB ශාඛාවට හෝ ප්‍රධාන තැපැල් කාර්යාලයට අදම එන්න. 100% රාජ්‍ය ආරක්ෂාව සහිත එකම බැංකුව NSB. ඇන්සෙල් ලංකා සමාගමේ සේවකයන් කේන්ද්‍ර කරගත් සේවා සංස්කෘතිය අගයමින් එම ආයතනය සේවය කිරීම සඳහා සුදුසුම රැකියා ස්ථානයක් ලෙස නම් කිරීම පසුගියදා සිදුවිය. Great Place to Work ආයතනය හඳුන්වා දී ඇති ට්‍රස්ට් ඉන්ඩෙක්ස් 85ක ධනාත්මක ප්‍රතිචාර ප්‍රමාණයක් සමගින් මෙම ජයග්‍රහණය ලබා ගැනීමට ඇන්සෙල් ලංකා සමාගම සමත්ව තිබේ. එම සමාගම සතු ගෝලීය වටිනාකම් වන ඒකාබද්ධතාව, කඩිස්සර බව, උද්‍යෝගය, කණ්ඩායම් හැඟීම, විශ්වසනීයත්වය සහ විශිෂ්ටත්වය පෙරටු කර ගනිමින් ඒ කාර්ය මණ්ඩලය කටයුතු කරන බැවින් එම ගුණාංග ආයතනයේ සේවා සංස්කෘතිය තුළ නිරන්තරයෙන් දක්නට ලැබේ. ආයතනයට අලුතින් සේවකයන් බඳවා ගැනීමේදී පවා ඔවුන්ට එම ගුණාංග හඳුන්වා දීමට එම සමාගම විවිධ ක්‍රියාකාරකම් සංවිධානය කරයි. ව්‍යාපාරික පුවත් ඔබ වෙත ගෙනාවේ මේ අභියෝගාත්මක කාලයේ NSB වෙතින් අඩුම කාලෙන් වැඩිම පොලිය. ඔබේ කෙටි කාලින ඉතුරුම් තැන්පතෝට මාස 3න් 20%ක මාස 7න් 22%ක ආකර්ශනීය පොලියක්. ළඟම NSB ශාඛාවට හෝ ප්‍රධාන තැපැල් කාර්යාලයට අදම එන්න. 100% රාජ්‍ය ආරක්ෂාව සහිත එකම බැංකුව NSB. ආර්ථික පුවත් ආවරණය ඔබේ ඕනම අවශ්‍යතාවයකට සුදුසු මූල්‍ය විසඳුම් දෙන එන අය දියුණු වෙන අය එන LOLC සමූහය එන්න දියුණු වෙන්න. හම්බන්තොට දිස්ත්‍රික්කයේ පළතුරු වගාව ප්‍රවර්ධනය කෙරේ. මේ අර්ථයේ කටු අනෝදා අක්කර 120ක්, වැල්දොඩම් අක්කර 98ක්, මැංගුස් අක්කර 76ක්, අලිගැට පේර අක්කර 22ක් වගා කිරීමට කටයුතු යොදා ඇත. කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ හම්බන්තොට දිස්ත්‍රික් කාර්යාලය මේ සඳහා අනුග්‍රහය දක්වයි. වගාකරුවන්ට අවශ්‍ය රෝපණ ද්‍රව්‍ය නොමිලේ සැපේ. යුතුයකම් වගකීම් එක්ක සල්ලි ඉතුරු කරන්න ලේසි නෑ. ඔබේ ස්ථාවර තැන්පතෝට ආකර්ශනීය පොලියක් හා ආරක්ෂාවක් දෙන්න අපි පොරොන්දු වෙන්නේ ඒකයි. LOLC Finance ස්ථාවර තැන්පතු ඉතිරිය උතුරන්න. 2001 දෙසැම්බර් 13 වෙනි දින නීතිගත කරන ලද LOLC Finance PLC ICRA ලංකා ලිමිටඩ් වෙතින් SLA ස්ථාවර ශ්‍රේණිය ලබා ඇත. 2011 අංක 42 දරන මුදල් ව්‍යාපාර පනත යටතේ ශ්‍රී ලංකා මහ බැංකුවේ මුදල් මණ්ඩලය වෙතින් බලපත්‍රලාභී මුදල් සමාගමකි. කාලගුණ වාර්තාව. ඉදිරි දින කිහිපය තුළ උතුරු මැද නැගෙනහිර සහ ඌව පළාත්වල සවස් කාලයේදී ගිගුරුම් සහිත වැසි ඇති විය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසයි. බස්නාහිර සහ සබරගමුව පළාත්වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් වැසි ඇති වෙයි. දිවයිනේ සෙසු ප්‍රදේශවල රාත්‍රී කාලයේදී තැනින් තැන වැසි හෝ ගිගුරුම් සහිත වැසි ඇති වෙයි. මෙම ප්‍රවෘත්ති ප්‍රකාශය www.slbc.lk වෙබ් අඩවිය ඔස්සේද සවන් දිය හැකිය. නැවතත් සිරස්තල. ජාතික ඉන්ධන අවසරපත් ක්‍රමවේදය හෙට සිට දීපව්‍යාප්තව ක්‍රියාවට නැංවෙයි. ශ්‍රී ලාංකික ශ්‍රමිකයන්ට ජපානයේ කෘෂිකාර්මික ක්ෂේත්‍රයේ රැකියා අවස්ථා. යූරියා මෙට්‍රික් ටොන් 16,000කට වැඩි ප්‍රමාණයක් ඊයේ වන විට බෙදා හැර අවසන්. ඉන්දිය නව ජනාධිපතිවරයට ශ්‍රී ලංකා ජනපතිගෙන් සුබ පැතුම්. විපක්ෂයෙන් ජනතා ගැටලුවලට විසඳුම් සහ යෝජනා ඇතුළත් ජාතික සභාවක්. පාසල් වෙත සිසුන්ගේ පැමිණීමේ ප්‍රගතියක්. උතුරු නැගෙනහිර සිට කතරගම පුදබිමට 200කට ආසන්න බැතිමතුන් පිරිසක් පාගමනින්. යුක්‍රේනයේ ධාන්‍ය අපනයනය නැවත ආරම්භ කිරීමේ ගිවිසුමට රුසියානු මිසයිල ප්‍රහාරයෙන් බලපෑම්. ලෝක මල්ල ක්‍රීඩා ශූරතාවලියේ මීටර් 100 කාන්තා කඩුළුමතින් දිවීමේ ලෝක වාර්තාව බිඳ දැමීමට නයිජීරියාවේ ටෝබි ආමුසන් සමත් වෙයි. ප්‍රවෘත්තීන් සමාප්තයි.